लीड टीवी पुत विशेषांगय कोरोना दत्त विकृति कलाय मेन्न गोलीय वसंगत्यक वू कोरोना वायरस ये डेल्टा प्रभेदय मेवन विट मेरट भयानक लेस व्याप्त वेमिन तिबेनवा ए समग पेरनोवु विरु दैनिक आसादितिन प्रमाणयक सह मरण प्रमाणयक वार्ता वेमिन तिबेनवा मे हमुए तवत बिहिसुनु चोदनावक दिन कीपयक सिट असन्न दकिन्न लबिमिन तिबेनवा ए कोरोना साधित सह मरण संख्या विकृति किरीमक संबंधवाय पसुगिय दिनवल विपक्षे नियोजितयन सह सौख्य क्षेत्रे वृत्तीय समिति मे संबंधव समाजे सह विशेषयन वगकीयुतु पार्श्वयन्गे अवधानय यमु करवीमट उत्साह गत्तत ईट सलकीयुतु अवधानयक लबुने नै नमुत दिगिन दिगटम कोरोना वसंगते आश्रित दत्त विकृति किरीम संबंध साक्ष्य अनावरणीय वुना ए समग रटे तत्व एन बरपतल महबुए आंडुए पार्श्व अंद मे संबंधव मुनिवत रकीम पसक तबा कथा करण तिबेनवा ए अनुव वत्मान पोदुजन पेरमुन संदान आंडुए पक्षाक्वन अमात्य विमल वीरवंशगे नायकत्वेन युतु जातक निधास पेरमुन नियोजनय करन पार्लिमेंतु मंत्री मोहम्मद मुसम्मिल एंगलोमु देहगैन्विन अनावरणयक सिदु कर तिबेनवा ए हमुदावे इहल निलधारियकु सह वसंगत रोग विद्यांशे विशेषज्ञ वैद्यवरुन देदेनेकु मेम कोरोना दत्त विकृति किरीमट संबंध बव पवसमिन पार्लिमेंतु मंत्री मोहम्मद मुसामिल मे चोदनावेल्ल कर सिटिये जातक निदहस पेरमुने पक्ष मूल स्थाने पवति माध्य हमुकदी अदहस दक्वमिन एहिदी ओहु अवधारणय कर किया सिटिये युद्ध हमुदापतिवरयाट अवश्य नम मेम पुद्गलयन स्वागत हेकि बवय ताम पहदिलो मे वरदी तोडतुलु दीम संदहा वसंगत रोग विद्या अंशे इहलम विशेषज्ञ वैद्यवरु देदेने मे तोरतुरु वेनस्क्रीमे क्रियावलट संबंधाय किला तोरतुरु वार्ता वेला तिबेनो ए वगेम श्रीलंका युद हमुदावे इहल निलधारियकुत एकतु वेला तमाई मे तोरतुरु वेनस्क्रीम करान्ने अपि युद हमुदापत्तुमाटत कियन ओने नं कौद मे इहल निलधारिया किला युद हमुदापत्तुमाट होयला बलन्न पुलुवा ए वगेम अपि दन्नवा मौंगे परमार्थय तमाई निसि दत्त मत पदनम वेन वेला मे वडपिलिवल इदिरेट याम हेमनत्न मे वेडपिलवलट इदिरेटियाम नवत्तीम सह हेमनत्न मे वेडपिलवल संपूर्णेम अकर्मण्य किरीम तमाई मे तुंकट्टुवगे ऊमणावेला तिबेन्ने मे दत्त वेनस्क्रीमट दारण उत्साह ऐतुले अपिट पहेदिलो पेन्ने मे तुंकट्टुवट ओनवेला तिबेन्ने मे संपूर्ण कोरोना मर्दन वेडपिलवल अकर्मण्य किरीमे ऊमणाव ए वगेम जनाधिपत्तुमाट मे दत्त इदिरिपत्तेन्ने वेरदि विधियट नम ए तीरण गण्डवेन्ने ये दत्त बलट सापेक्षव तोकट इकपैत्तकिन जनाधिपत्यम नोमगेवनो अनिपत्यं कोरोना मरदन वेडपिलवल अकर्मण्य करनो ईलंगट आंडुव संपूर्णयेन अपहसुतावेट पत् करनो रटे जनताव बिल्लट देनवा मेहिदी वेडिदुरटत अदहस दक्कु मंत्रीवरया सक संका मतुकुर सिटिये अदाल दत्त विकृति करन्नन विपक्षी अपेक्षा वेटु करनवा देयन प्रश्नार्थय मतु करमिन आसादित रोगीन संख्याव අඩු කරපුවාම මොකද වෙන්නේ මේ යන ප්‍රමාණය ගත්තොත් මරණ අනුපාතය ඉහළ යනවා දැන් විපක්ෂයේ අය මාධ්‍ය සාකච්ඡා කියලා තියන්නේ අපි ලෝකේ වැඩිම මරණ අනුපාත සහිත කට්ටියක් කියලා ඇයි ඒ ආසාදිත සංඛ්‍යාවෙන් බෙදලා බලපුවාම මරණ ප්‍රමාණය ඒ මරණ අනුපාතයේ ඊයේ දිනේ ගත්තොත් ඊයේ ආසාදිතෙන් 3039යි මරණ 156යි සාමාන්‍ය අගය ගත්තොත් 105ක් मिय गोस्ती बिनो ये दवासी मारना गे हबे अपि दान्नवा लोके इताम नरकम आकारें कोरोना पालने कर पुरातवल पावा मिय गिही लती ने सीए टा तुनाई लोक साउके संख्या लोक साउके संविधाने पावा दैनट पिलियार गने तीने सीए टा तुने प्रमाणे तमाई लोके दत्तानुव इहलम प्रमाणे मिय गिया गे तो बड़े में सीए टा पहाक पेन्नन उमनावती ने काट दे खाव अपहसुतावेड पत करान्न दे खागे ऊमना विटुकर अभी पेहदील दु आंड जनाधिपति तपस्ता पत्ल विपक्षे ऊमना विटुकर तमाय मे खंडायम पेहदील मे दत्त विनस्क्रीम सिद्धकर मे अतिशय बरपतल चोदनावा ए कोरोना वसंगतिय संबंधव वगकीयुतु पार्श्व तीन तीरण गणिमेदी निवरदि संख्या दत्त अतिशय तीरणात्मक वन निसा कोरोना मर्दन जनाधिपति कार्य साधक बलकाये प्रधान आवाने हमुदापति शवेन्द्र सिल्वा एनिसा मेमातिशय सांवेदी सह बरपतर चोदनावट पहदिली प्रतिचार्यक दक्के में वगकीम सह वगकीम ओहुट तिबेनवा
මෙතර අද අගෝස්තු 13 දා පැවති ජාතික ජන බලවේගයේ මාධ්‍ය හමුවක් පැවතු අතර මේෙහිදී ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රධාන ලේකම් ටිල්වින් සිල්වා දැක්වූ අදහස් වෙනම විකාර කර කර ඉඳලා ඊට පස්සේ එන්නත් ටිකක් හමුුණාට පස්සේ දැන් හිතන් ඉන්නවා එන්නත් ගොම් වැඩි ඉවරයි කියලා දැන් වෛද්‍යවරු කියනවා මේ එන්නත එන්නත තමයි දැන් මේ වෙලාවේ තියෙන අපිට තියෙන එක බලාපොරොත්තුවක් එක විසඳුමක් හැබැයි එන්නතෙන් මේ සියල්ල විසඳෙන්නේ නැහැ කියලා එන්නත් පිළිමතුව දාන්න වෛද්‍යවරු කියනවා එන්නත් දෙකක් ගැහුවත් හැදෙන්න පුළුවන් කියලා වෛද්‍යවරු කියනවා. මේ ආණ්ඩුව උත්සාහ කරමින් ඉන්න වාර්තාවත් යන මොකද්ද වැඩිම ප්‍රමාණයක් එන්නත් කරේ අපේ රට කියලා වාර්තා තියන්නේ. ඒ වැඩිම ප්‍රමාණයක් අපේ එන්නත් කරේ අපි කියන වාර්තාව මේ පැත්තෙන් තියෙනකොට වැඩිම මරණ සංඛ්‍යාවක් වාර්තා කර රට වෙන්නේ රට බවටපත් කිරීමේ වාර්තාවත් මේ ආණ්ඩුවට තියන්න සිද්ධ වෙනවා. දැන් ලෝකේ මරණ සංඛ්‍යාවෙන් ගත්තොත් මම හිතන්නේ අපි දැන් මරණ අනුපාතයෙන් ගත්තොත් වැඩි මරණ අනුපාතයකට ලංකාව ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒක නිසා ආණ්ඩුව මේ දිගටම අනුගමනය කරන උද්දච්ච මුග්ධ මේ වැරදි ප්‍රවේශය වෙනස් කරලා දැන්වත් අඩු ගානේ මේ වෛද්‍ය ක්ෂේත්‍රයේ විශේෂඥන්ගේ මතයට කන් දීලා වැඩ කරන්න ඕන කියලා තමයි අපි හිතන්නේ. දැන් ඇත්තම ගත්තොත් එහෙම ආණ්ඩුව හැසිරෙන මේ වෙලාවේ අඳගොළු බීරි හැසිරීමක් තියෙනවා. අඳගොළු බීරි. ඒ කියන්නේ සිහි බුද්ධියකින් හැසිරෙන බව පේන්නේ නැහැ. අඩු ගානේ අපිට තේරෙන්නේ නැහැ මේ අපි සාමාන්‍ය ජනයා අතට පත් වෙන දත්ත ටික ජනාධිපතිතුමාගේ ළඟට යනවාද කියලා. ඒතුම දත්ත තොරතුරු එකතු කරන වෛද්‍යවරුන්ගෙන් නෙවෙයිනේ බුද්ධ්‍යංශ වලින් හමුදා බුද්ධ්‍යංශ වලින් අපි දන්නවා හමුදා වැඩ කරන්නේ කොහොමද කියලා හමුදා පුරුදු කරලා තියෙන්නෙම නායක සතුටු කරන්නේ යස් සර් ඔව් සර් කියන්නේ සර් අපිට සැකයක් තියෙනවා ඒගොල්ලෝ හොයාගන්න මේ තොරතුරු කියනවාද කියලා සෞඛ්‍ය අංශ පුටා දක්වමින් ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව විසින් දෛනිකව නිකුත් කරන කොවිඩ් ආසාදිතයින්ගේ සංඛ්‍යා ලේඛන සහ දත්ත සම්බන්ධයෙන් මෙවන විට මතු ඇති බරපතල ගැටලුකාරී තත්ත්වය සම්බන්ධව දැඩි ආණ්ඩු හිතවාදී පෞද්ගලික මාධ්‍යවල පවා අවධානය යොමුව තිබෙනවා. ඒ අතර ගෝඨාභය රාජපක්ෂ පාලන ආණ්ඩුවක් පිහිටුවීමට මුළුමනින් කැප වූ දෙරණ නාලිකාව විශේෂයි. ඒ අනුව දැඩි ආන්දෝලනයට තුඩු දෙන මෙම සංඛ්‍යා ලේඛන පිළිබඳව අද දෙරණ නාලිකාව විශ්ලේෂණාත්මකව සොයා බැලීමක් සිදු කර තිබුණා. මෙරට කොවිඩ් 19 ව්‍යාප්තිය සම්බන්ධයෙන් අවධානය යොමු කරන විට ගම්පහ දිස්ත්‍රික්කයට හිමිවන්නේ සුවිශේෂී ස්ථානයකි. පසුගිය අගෝස්තු 1වනදා සිට අගෝස්තු 9 දින දක්වා දින 9 සැලකීමේදී ගම්පහ දිස්ත්‍රික්කයෙන් වාර්තා වූ බවට වසංගත රෝග විද්‍යා ඒකකයේ තහවුරු කළ කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව 3629 කි. කෙසේ වෙතත් එම දින 9 තුළ ගම්පහ දිස්ත්‍රික්කයෙන් ආසාදිතයින් 12555 දෙනෙකු වාර්තා වී ඇති බව පෙරේදා පැවති ගම්පහ දිස්ත්‍රික් කොවිඩ් මර්ධන කමිටුවේදී අනාවරණය වුණි. එනම් එම කාල සීමාව තුළ වසංගත රෝග විද්‍යා ඒකකයේ තහවුරු කළ කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාවට වඩා ආසාදිතයින් 8926ක් වැඩියෙන් ගම්පහ දිස්ත්‍රික්කයෙන් හඳුනාගෙන ඇති බව ඒ අනුව පැහැදිලිය. මෙහිදී සැලකිය යුතු තවත් කරුණක් නම් ගම්පහ දිස්ත්‍රික්කයෙන් හඳුනාගෙන ඇති බවට සැලකිය හැකි දෛනික ආසාදිතයින්ගේ සාමාන්‍ය 1395ක් වැනි ඉහළ අගයක් ගැනීමය. ගම්පහ දිස්ත්‍රික්කයෙන් මෙලෙස දින 9කදී වාර්තා වූ ආසාදිතයින් 12555 දෙනා සැලකීමේදී ඉන් රෝහල්ගත කර තිබෙන සංඛ්‍යාව 4046ක් ලෙස දැක්වේ. එනම් අදාළ දින 9 කාලය තුළ වසංගත රෝග විද්‍යා ඒකකයේ තහවුරු කළ සමස්ත ආසාදිතයින් ගණන වූ 3629 ද ඉක්මවා ආසාදිතයින් ප්‍රමාණයක් රෝහල්ගත කර තිබෙන බව පෙනී යයි. තවත් 1506 දෙනෙකු නිවෙස් තුල ප්‍රතිකාර සඳහා යොමු කර ඇති බවද වාර්තා විනි. සමස්තයක් ලෙස සැලකීමේදී ආසාදිතයින් 8900කට වැඩි සංඛ්‍යාවක් වසංගත රෝග විද්‍යා ඒකකයට වාර්තා නොවී තිබීම ප්‍රශ්නාර්ථයක් මතු කරන්නකි. මේ අතර කොවිඩ් ආසාදිතයින් පිළිබඳ සංඛ්‍යාවල අවුල් සහගත තත්ත්වයක් පවතින පසුබිමක නැගෙනහිර පළාතේ ආසාදිතයින්ගේ සංඛ්‍යා දත්තවල පරස්පරතාවයක් මතුවන්නේ නැගෙනහිර පළාත් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂවරයා අනාවරණය කළ දත්ත කිහිපයක් හේතුවෙනි. අගෝස්තු 10වනදාට අදාළව ඔහු පැවසුවේ පසුගිය පැය 24 තුළ නැගෙනහිර පළාතේ ආසාදිතයින් 837ක් වාර්තා වී ඇති බවය. නමුත් රජය නිකුත් කළ දත්තවලට අනුව මඩකල්පුව දිස්ත්‍රික්කයෙන් ආසාදිතයින් 45ක් සඳහන් වුවද පළාත් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂකවරයාගේ දත්තවලට අනුව එය 342ක් විය යුතුය. එබැවින් ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයෙන් ආසාදිතයින් 71ක් ලෙස රජයේ දත්තවල සඳහන් වුවද එය 163ක් බව පළාත් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂකවරයා පැවසීය. අම්පාර දිස්ත්‍රික්කයේද පෙරේදා රජය තහවුරු කළ සටහනේ දැක්වෙන්නේ ආසාදිතයින් 78ක් වුවද පළාත් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂවරයාගේ දත්තවලට අනුව එය 332ක් ලෙස දැක්වේ. එබැවින් දත්තවල ඇති අවුල් සහගත තත්ත්වයක් මනාව පිළිබිඹු වෙයි. මෙසේ ජනාධිපතිවරයා ප්‍රමුඛ රටේ තීන්දුව තිරණ ගන්නා මැති ඇමතිවරුන් වෛද්‍ය විශේෂඥයින් වැනි වගකීම් යුත්තන් නොමග යවමින් කටයුතු කරන්නේ කවුද යන්න මෙවන විට ජාතික ප්‍රශ්නයක්. ඇතැම් විට එය මේ ආණ්ඩුවේ ඉරණම තීන්දුව කරන ප්‍රශ්නය වීමට ඇති හැකියාවත් ප්‍රතික්ෂේප කළ නොහැකි.
මේ සම්බන්ධව ද ලීඩ වෙබ් අඩවිය මීට පෙර සෞඛ්‍ය අමාත්‍යාංශයේ ජේෂ්ඨ නිලධාරියෙකු උපුටා දක්වමින් අනාවරණය කර සිටියේ මෙම කටයුත්තේ පුද්ගලයන් 3 දෙනෙකු පිළිබඳව බරපතල සැකයක් මතු ඇති බවයි එම නිලධාරියාද හමුදාවේ ඉහළම නිලධාරියෙක් ගැන පවසා තිබු නමුත් එම හමුදා නිලධාරියා යුද හමුදාපති ශවේන්ද්‍ර සිල්වා නොවන බව අවධාරණය කර තිබුණා ලීඩර් අනාවරණය කුමක්වත් දැන් චෝදනාව ආණ්ඩුවේ පාර්ශවයෙන්ම සිදු කර ඇති නිසා වැරදි සකසාගෙන හරි තීන්දුවක් ගැනීමේ වගකීම ඇත්තේද ආණ්ඩුවටයි